අදත් DP කෝඩිං ස්කූල් සමග අලුත් නිර්මාණයක් කරන්න කියලා දෙන්න තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි දන්නවා අපි ඕනම නිර්මාණයක් කරන්න කලින් code.org වෙබ් අඩවියේ අපි හදාගත්ත ගිණුමට නැත්නම් account එකට sign in වෙන්න අවශ්‍යයි කියලා. මම කලින් account එකට sign in වෙන විදිහ කියලා දුන්නා. ඒ පියවර අනුගමනය කරලා මුලින්ම account එකට sign in වෙන්න. එහෙනම් අපි ෂේන්ට කැලේ ඇතුළට ගිහිල්ලා මීමැස්සෝ බලන්න පුළුවන් විදිහ වැඩසටහන නිර්මාණය කරමු. දැන් අපි පටන් ගමු. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් අපි sprite lab එකට ඇතුල් වෙනවා. දැන් remix කියන button එක ක්ලික් කරන්න. දැන් rename button එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා project 14 විදිහට නම ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන තියෙන save button එක ක්ලික් කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්තියි.